අපි බලමු මේ තියෙනවා මේක මේ එංගලන්ඩ් වලින් ආපු කුකී එකක්. මේ ආපු බටර් එකක් එක්ක තමයි මට මේක හම්බුනේ. මේකේ නම චෙස්මන්. චෙස්මන් කියලා තමයි තියෙන්නේ. මං හිතන්නේ මේක මේ බටර් කුකී එකක්. මෙන්න මේ ඉන්ග්‍රීඩියන්ට්ස් මේ වගේ තමයි පිටිපස්සේ විස්තර තියෙන්නේ. අපි මේ මේක කඩලා බලමු මොන වගේද, මොන බිස්කට් එකක්ද කුකී එකක්ද මේක ඇතුලේ තියෙන්නේ කියලා. මට හිතෙන විදිහට නම් මේක බටර් කුකී එකක් තමයි තියෙන්නේ. මං හිතන්නේ මේක මේ ක්‍රිස්මස් වලට ගහපු එකක් වෙන්න ඕනේ. මොකද මේ ඉස්සරහා නිකන් ඩෙකරේෂන් එකක් නිකන් කුකී එකේ තියෙන කේක් වගේ. බලමු අපි කඩලා ඇතුලේ කොහොමද කියලා. ඔව් මේ තියෙන්නේ මං හිතන්නේ මේක මේ හොඳ බටර් සුවඳක් එනවා, නිකන් හොඳ කිරි සුවඳක්. මේ ඇතුලේ තියෙන්නේ ක්‍රිස්මස් ඩෙකරේෂන් එකක් තමයි මේ කුකී එකේ තියෙන්නේ. කාලා බලමු කොහොමද කියලා. ඇත්තටම හොඳ රහයි. ඇත්තටම හරිම රසයි. මං හිතන්නේ හොඳ බටර් රසට තියෙනවා. හොඳ ඇත්තටම හොඳ රසක් තියෙනවා. හොඳ බටර් රසක් කිරි රසක් තියෙනවා. මෙහෙ ඒවා වගේ නන් නෙමෙයි, හොඳ රසයි.